බර්ත්ඩේ කියලා මොකුත් නෑ. අපේ ගෙදර මිනිස්සු උදේ මාව දැකපු චුට්ට විතරයි. ආයේ මේ හෙට තමයි දකි. එහෙම තමයි. මේවා ලේසි ජීවිත නෙවෙයි. මේවා හින්න අමාරු ජීවිත. හැබැයි මේ හරි ලස්සනයි. මාර ලස්සනයි. ඉතින් මේ එහෙම ජීවිතයක් හදාගන්න පුළුවන් නම් පට්ට වටිනවා. ඒක අවුරුදු 24 දි වෙන්න ඕනේ නෑ. එක එක මිනිහට Tamanට අදාළ ටයිම් ෆ්‍රේම් තියෙනවා. සමහර මිනිස්සු අවුරුදු 50 දි වෙන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නෑ. හැබැයි ඒකට උත්සාහ කරන්න. හරි. ඒවා මේ කරන්න බැරි දේවල් නෙවෙයි. ඒවා කරන්න පුළුවන් දේවල්. මේ අපි මහා දැවැන්ත මිනිස්සු නෙවෙයි ඈ. ඒක නෙවෙයි කියන්නේ අපිට වඩා ඉන්න දැවැන්ත මිනිස්සු ඉන්නවා. උන් මෙහෙම කියවන්නේ නෑ. එච්චරයි වෙනස. අපි කියවනවා කියන්නේම අපි ඊට වඩා ප්‍රාථමිකයි. හරි. අපි හෙන පොරවල් නෙවෙයි. ඒක නෙවෙයි කියන්නේ. මේ වයසේ අවුරුදු 25 30 ඔය කාලේ ලේසි ජීවිත බලාපොරොත්තු වෙන්න එපා. ලස්සන ජීවිත බලාපොරොත්තු වෙන්න. හරි. ලේසි ජීවිත නම් බලාපොරොත්තු වෙන ඔය දෙක එකට යන්නේ නෑ. එහෙම යන්න නම් ඉතින් එහෙනම් දෙමව්පියන්ගෙන් ආපු මහා වත්කම් ඕගොල්ලන්ට තියෙන්න ඕනේ. එහෙම තියෙනවා නම් පුළුවන්.